ඉතින් මේක මගේ පුංචි හොටෙල් එක. කාමර පහයි තියෙන්නේ. ඕනෑම කෙනෙකුට පට්ට ගැමිසිරිය නරඹන්න පුළුවන් මේ ස්ථානයට ආවොත්. ඒ විතරක් නෙමෙයි, මේක හම්බන්තොට දිස්ත්‍රික්කය අම්බලන්තොට නගරයේ සිට කිලෝමීටර් 7යි. මෙතන තියෙන වාසිය තමයි, කුරුළු උයන, වියලි කලාපීය මල්වත්ත, රිදියගම සෆාරි සත්වෝද්‍යානය, හුණුදිය ඇල්ල, මුහුදු වෙරළ, කතරගම යන ප්‍රදේශවලට විනාඩි 30කින් ළඟා වීමට හැකියාව තියෙනවා. විශේෂත්වය ඒක. හැබැයි පට්ට ගැමි පරිසරයක තියෙන්නේ. මුදලේ ඒක ප්‍රශ්නයක් නෑ. එන්න ඕන කැමති අය ඉන්නවා නම් ගැමිසිරිය විඳින්න ඕනෑම කෙනෙකුට මේ මගේ දුරකථන අංකයට අමතලා දිනයක් වෙන් කරගෙන නිවාඩු මොහොතක වලදා දූ දරුවා සමග එන්න පුළුවන්. සියලු පහසුකම් තියෙනවා. ආරක්ෂාව 100%යි. ඕනෑම වෙලාවක එන්න පුළුවන්. කාමර පහයි තියෙන්නේ. ඔයාලට ආහාර පාන පහසුකම් සියල්ල ඔයාලට සපයා ගන්නවා නම් ඒක කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ස්ථානයෙන් ඔයාලට අවශ්‍ය ඒ සියලු දේ සපයනවා. නිදහස් පරිසරයක් තියෙන්නේ. ඉතින් පොඩි අය සමග ඇවිල්ලා දවසක් දෙකක් ඉඳලා ගැමිසිරිය නරඹන්න ඔයාලට හැකියාව තියෙනවා. අය කිරීම සරලයි. කැමති කෙනෙක් මේ මගේ නම්බරය 076 54 821 57 මේ දුරකථනයට අමතලා වේලාසනින් කලින් වෙන් කරවාගෙන ඔයාලට ඇවිල්ලා දිනයක් දෙකක් ගත කරලා නිවාඩුව යන්නට හැකියාව තියෙනවා. ඔයාලට තියෙන විශේෂම පහසුකම තමයි මෙන්න මේ අර මං පෙර කිව් ඒ කුරුළු උයන වියලි කලාපීය මල්වත්ත, රිදියගම සෆාරි සත්වෝද්‍යානය, උණුදිය ඇල්ල, මුහුදු වෙරළ විනාඩි 30ක් ඇතුළත කතරගම විනාඩි 30කට ආසන්න කාලයකින් ළඟා වෙන්නට හැකියාව තියෙනවා. ඉතින් කැමති කෙනෙක් මගේ දුරකථනයට පෙර දැනුම් දීමක් කරලා දිනයක් වෙන් කරගෙන ඇවිල්ලා ගැමිසිරිය විඳලා ඒ යන්නට හැකියාව තියෙනවා. සියලු දෙනාටම මා ආරාධනා කරනවා. ඉතින් සියලු දෙනාටම බොහොම ස්තුතියි. ජය වේවා. බයි..